කසනවා. කසනවට අපි ඉංග්‍රීසි වලින් කියනවා scratch කියලා. මේක ක්‍රියාපදයක්. හැබැයි ඇයි ඔයා මෙහෙම කසන්නේ? ඔයාට කසනවා වගේ දැනෙන හින්දා නේද? මේ කසන්න කලින් මේ දැනෙන මේ සෙන්සේෂන් එකට ඒ දැනෙන විදිහට මොකක්ද ඉංග්‍රීසි වලින් කියන්නේ? Well, I'll give you two options. Which one will you choose? Itchy, scratchy. My eyes are itchy. ඔයාගේ ස්කින් එකේ නැත්නම් ඔයාගේ අයිස් වල, ඔයාගේ ස්කැල්ප් එක මේ වගේ ඔයාගේ ස්කින් එකට සම්බන්ධ දෙයක්, බොඩි පාර්ට් එකක් කසන්න වගේ ඔයාට දැනෙන සෙන්සේෂන් එකට අපි කියනවා itchy කියලා. ඔය අපි කියනවා නේද මගේ උගුර කසනවා වගේ. අන්න ඒ වගේ ස්පෙෂලි ඔයාගේ throat එක ඉරිටේට් වෙලා වගේ නැත්නම් රෆ් ගතියට දැනෙනවා නම්, කසනවා වගේ දැනෙනවා නම් අපි කියනවා my throat feels scratchy. මගේ උගුර කසනවා වගේ. I think I might have tonsillitis. මට සෙන්ගෙඩි ඇවිල්ලා වගේ. My throat feels scratchy. ඔයාට නොපෙනෙන නමුත් මේ ඇතුලේ තියෙන අවයවයක් මොනවා හරි ඉරිටේෂන් එකක් ඔයාට කසනවා වගේ දැනෙනවා නම් අපි ඒකට තමයි කියන්නේ scratchy කියලා. ස්කින් එකේ නැත්නම් ඒ වගේ ස්ථානයක ඔයාට කසනවා වගේ දැනෙනවා නම් ඒකට අපි කියන්නේ itchy කියලා.